ඇත්තටම අද හැමදාම පිරිත් යනවා. ගොඩක් ගුවන් විදුලි වල පිරිත් යනවනේ. උදේ හවස පිරිත් යනවා, රෑ තිස්සේ පිරිත් යනවා. හොඳ බලවත් පිරිත් දේශනා ගුවන් විදුලි වල ඇහෙනවා. සමහර ගෙවල් වල පුරුදු වෙලා තියෙනවා රෑට පිරිත් දාලා තියෙනවා. හැබැයි සමහර අය බොහොම සද්ධාවෙන් ගෞරවයෙන්ම ගෙවල් වල ඒ කටයුත්ත කරනවා. සමහර අය අර කියපු විදිහට පැන් එකක් පෙරලා තියලා ඒවා බොහොම ගෞරවයෙන් කරන්න ඕනේ. ඒ කියන්නේ අර පෙරහංකඩයක් කියලා එකක් තියෙන්නේ අට පිරිකරේ. ඒ නිසා මේ පැන් එක හොඳට පෙරලා ඒ පිරිත් කරන තැන හරි තියලා සමහරු එක්ක ඒක බොනවා. පැන් ටික එක්ක ගේ වටේට ඉහිනවා පිරිත් පැන් ටික පොඩ්ඩක් මුණ කට හෝද ගන්නවා. ඒක ලොකු ආශිර්වාදයක්, ආරක්ෂාවක් පිරිතේ. පිරිත් පැන් වලත් ලොකු ආශිර්වාදයක් තියෙනවා. හැබැයි ඔය රේඩියෝ එකේ පිරිත් දාන එකත් හොඳයි. පිරිත් අහන එකත් හොඳයි. ඔය කරන සියල්ලම හොඳයි. ඊට වඩා ගොඩාක්ම හොඳ දේ තමයි ඔබට පුළුවන් නම් හැමදාම තුන් සූත්‍ර කියන්න. ඔබේ කට ඇරලා රේඩියෝ එක නෙමෙයි, රේඩියෝ එක කියයි. ඔබ කට ඇරලා කියන්න. පිරිත් පොත දිග ඇරගෙන හරි ඔබ පුරුදු වෙන්න. එතකොට ඔබ ගෙදර පැන් වීදුරුවක් හොඳට හත් සැරයක් විතර හරි වතුරෙන් පෙරලා බුදුන් වඳින තැන හොඳට පැන් එක තියන්න. බුදුන් වඳින තැන පැන් වීදුරුව තියලා හැමදාම ගෙදරට සුවඳ දුම් ටිකක් අල්ලලා ඔබ වාඩි වෙලා දෙවියන්ට ආරාධනා කරලා පිරිත් පොත තියාගෙන ඔබ පිරිත් කරන්න. වචන වැරදින්න පුළුවන්. හරියට උච්චාරණය කරගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි ඔබ සද්ධාවෙන් ගෞරවයෙන් සීලයක පිහිටලා ඔබ ඒක කරන්න. ඔබ හොඳට සිල් සමාදන් වෙලා ඔබ ඔය විදිහට ඔබ පිරිත් කරන්න. දවස් 7ක් විතර හොඳට ඒක පිරිත් කරන්න. ඔබම කරන්න. එහෙම පිරිත් කරලා ඔය පිරිත් පැන් ටික ගේ වටේට එහෙන්න. පොඩ්ඩක් ඔය අසනීප තියෙනවා නම් ඒ අයට උගුරක් බොන්න දෙන්න. ආයේ හතර වටේ දුවන්න ඕනේ නෑ. පුදුම ආරක්ෂා. ගොඩාක් ඔය අමනුෂ්‍ය කරදර තියෙන ගෙවල් තියෙනවනේ. ඔය වගේ තමන්ම පිරිත් ටිකක් කියලා ගෙදර පිරිත් පැන් ඉහිනකොට තමන් කට ඇරලා කෑ ගහලා ගෙදර පිරිත් කියනකොට ඒකේ පින තමන්ට. රේඩියෝ එකේ පිරිත් ඒ කියන වෙලාවේ විශාල ආරක්ෂාවක් තියෙනවා. ඔබ බොහෝ වෙලාවට ඔය රේඩියෝ වල පිරිත් දාලා ගෙවල් වල එක්ක නිදි, ගෙදර නින්ද යනවා, එක්ක තමන් ගෙවල් වල වැඩ කර කර ඉන්නවා. අරක එහෙම නෙවෙයිනේ, පැය භාගයක් හරි තමන්ම වාඩි වෙලා තමන් පිරිත් පොත තියාගෙන අනිත් වැඩ නවත්තලා ඒ වෙනුවෙන්ම තමන් කරන කැපකිරීමක් ඒක. ඒ නිසා දවසේ පැය භාගයක් හරි පිරිත් ටිකක් ගෙද ඉස්සර බලන්න පරණ අම්මලා තාත්තලාට තුන් සූත්‍රේ කටපාඩම්නේ නේ. ගම්වල බලන්නකො තුන් සූත්‍රේ කටපාඩම් අය නැද්ද කියලා. ඉස්සර පිරිත් කිව්ව කරදරයක් වුණත් පිරිත් කියන්නේ. බයක් ආවත් ධජග්ග සූත්‍රේ මතක් වෙන බුදු ගුණ ටික. ඒක මතක නැද්ද? වෙන මොනවා නැතත් ඕක නම් මතක් වෙනව නේද? බයක් වෙනකොටම ඉතිවිසෝ භගවාරා භගවා භගවා කිය කිය හරි පටල පටල හරි දුවන්නේ නැද්ද? ඈ මුළු ගාථාවම නැති වුණත් ඉතිවිසෝ ගාථාව මතක් වෙනව නේද? අන්න ධජග්ග සූත්‍රේ තියෙන එක මතක් වෙනව නේ එතකොට නම්. ඒ පුරුද්ද තියෙනවා. ඉතින් අනිත් ඒවත් පුරුදු කරගන්න. උදේට ඔය මෝර පිරිත පුරුදු කරන්න. හවසට කියන්න. ඒක තමන් සීලයක පිහිටලා කරා තුන් සූත්‍රේ කියන්න පුරුදු වෙන්න නිදා ගන්න කලින් හරි. බුදුන් වැඳලා ගෙදර බුදුන් අඳින්න පුරුදු වෙන්න. ඉස්සර ගෙවල් වල බුදුන් ඇඳන්නේ. ඒ නිසා මල් ටිකක් කඩාගෙන ඇවිල්ලා. එතකොට කොච්චර පිනක්ද මල් ටිකක් කඩනකොට. අපේ චේතනාවේ තමයි පින තියෙන්නේ. දැන් නිකන් අවංකව හිතන්න මෙහෙම. හාල් මැස්සන්ගේ ඔලු ටික අඹරලා වට්ටියට දානකොටයි මල් වට්ටියක් හදනකොටයි තියෙන චේතනාවල වෙනස දෙකම එකද? ඈ අරුගේ බෙල්ල මිරිකනවා වගේ තේරෙන්නේ නැද්ද එහෙම අඹරලා එහෙම දානකොට? එතකොට ඇතිවන චේතනාවයි මල් ටිකක් ලස්සනට මල් වට්ටියක් මල් ටික ගමේ ඇවිදලා කඩාගෙන ඇවිල්ලා වට්ටියක් ලස්සනට හදලා අත් දෙකෙන් අරගෙන ගිහිල්ලා අනේ දකින්න කොටත් හිත පිරිලා. ඒ නිසා අර පණ්ඩිත අදහස් තියෙන ඔය එක මලක් දුන්නත් ඇති ඔය එක මලක් මම දැන් මොකටද බොරුවට වත්තේ මල් ටික කඩන්නේ? අන්න අති පණ්ඩිත. ඒ අර පව්කාර සිතුවිලි එනවා. ලස්සනට මල්.